හැමෝටම ආදරෙන් ජීවිතේ සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් අදත් ලස්සන අත්දැකීමක් ඔබේ ජීවිතයට සමීප කරන්නයි මේ සූදානම්. ඉබාගත එහාට මෙහාට යෑමක් බලන් ගියාපුවාම ජීවිතයත් කවදාවත්ම නොගිය පළාතකට අදත් යනවා නොදකපු නොවිඳපු අත්දැකීම් ටිකක් ලබා ගන්න. ඔබ දන්නවා අද ලංකාවේ ගොඩක් පිරිස් පිටරට ජීවිතවලට පුරුදු වෙලා පිටරට විවිධ රැකියා කරමින් ජීවත් වෙනවා. ඇත්තටම තමන්ගේ මව් රටින් එපිට රටකට ආපුහාම ඒක පුදුමාකාර වෙනස්ම අත්දැකීමක් වෙනවා අපි හැමෝටම. ජීවිතයටම ප්‍රථම වතාවට අත්දකින අත්දැකීම් රාශියකට මුහුණ දෙන්න සිදුවෙනවා. මන් හිතන්නේ චින්තනය පුළුල් වෙන්න නම් මෙන්න මේ අත්දැකීම් අත්‍යවශ්‍යයි. අද මම මේ ඉන්නේ තුර්කියේ අන්තාලියා අලන්‍යාවලට අතරමැද තියෙන මනවගාඩ් නගරේ. හරිම පුදුමාකාර සුන්දරත්වයෙන් පිරි නගරයක්. ටවුන් එකට බැස්සහම වෙන නගරවල වගේම අලුත් කඩසාප්පු හැම තැන. එහාට මෙහාට ඇවිදින්න අපිට පුදුමාකාර ආසාවක් ඇති වෙන්නේ. ඒ වගේම මේ නගරයේ විශේෂත්වය තමයි මෙන්න මේ විශාල මගී යාත්‍රා ගමන් කරන විශාල ගඟ. මේක මුළු නගරේ පුරාම දිවෙනවා. ඔයාල දන්නවා තුර්කිය කියන්නේ සංචාරක කර්මාන්තයෙන් ආර්ථිකය ශක්තිමත් කරගන්න රටක්. ඉතින් මේ අසිරිය විඳගන්න මේ ප්‍රදේශයට සංචාරකයෝ විශාල ප්‍රමාණයක් එනවා. මම මේ ඔගොල්ලන්ට වීඩියෝ එක කරන්නේ වින්ටර් සීසන් එකේ. මේ කාලෙට මේ ප්‍රදේශයට සංචාරකයෝ වැඩි ප්‍රමාණයක් එන්නේ නැහැ. ඉතින් ඒ නිසාවේ මටත් පාඩුවේ මේ ප්‍රදේශයේ ඇවිද යන්න පුළුවන්. මිනිසුන්ට විවේකයක් අවශ්‍යයි. නමුත් ඒ විවේකයේ අදයි හෙටයි කියලා අනාගතේ බලාපොරොත්තු වුණොත් කවමදාවත් ඒ බලාපොරොත්තු වන විවේකය භුක්ති විඳින්න බැරි වෙනවා. ගත කරන මේ මොහොත විශ්වාස කරන්න. හිතට මේ මොහොතේම සිතුවිල්ලක් ඇති කරගන්න මේ දැන් මම මට දැනෙන විවේකයෙන් ජීවත් වෙනවා. ඔව් ඔබට පුළුවන්. හිතට මාරම ප්‍රබෝධයක් දැනෙයි. ඔබට විවේක සුවය අත්දකින්න පුළුවන් වෙයි. එක සිතුවිල්ලක් ඔබේ මුළු ජීවිතයම වෙනස් කරාවි. තවත් දවසක හමු වෙමු. ඔබට සුබ දවසක්.